Sihala YouTube Channel. ඔගොල්ලෝ මේ විදියට ඇඟිලි ටකස් ගාලා කඩලා තියෙනව නේද? ඇඟිලි වල ඇට කඩනවා කියලා කියන්නේ. නිකන් හරියට ඇඟිල්ලක් දෙකට මැද්දෙන් පුරුක් ගාවින් කැඩිලා යනවා වගේ ෆීලින් එකක් එන්නේ. ඇත්තටම මේ මොකද්ද වෙන්නේ? ඇඟිල්ල නවද්දී හරි අදිද්දි හරි ඇට කඩු දෙකක් සම්බන්ධ වෙන ජොයින්ට් එක ලිහිසි කරන්න තියෙන ෆ්ලූයිඩ් එකක්. ඒ ෆ්ලූයිඩ් එකේ ඇතිවන වායු බුබුලු පුපුරන එක තමයි මෙතනදි සිද්ධ වෙන්නේ. එතකොට තමයි අර ටකස් ගාන සද්ද එන්නේ. ඊට පස්සේ නැවත වතාවක් ඔගොල්ලෝ ආයේ මේ විදිහට කරන්න බලලා තියෙනවද? වෙන්නේ නැහැ. මොකද එහෙම වෙන්නේ නැත්තේ? මේ සද්ද එන්නේ නැත්තේ ඒ වාත බුබුලු හැදෙන්න ආයි ටික වෙලාවක් යන නිසා. සමහර අය නැවෙද්දි දිගෑරෙද්දි ওই විදිහට අප්‍රමාණ විදිහට සද්ද ඇහෙනවා. ඒක හැම වෙලෙම හැම වෙලෙම මේ සද්ද ඇහෙනවා නම් ඒක ලෙඩක්. ඉතින් ඒ විදිහට නිතරම මේ සද්ද ඇහෙනවා නම් ඔයා ඒකට බෙහෙත් ගන්න වෙනවා. හොඳයි මම ඔයගොල්ලන්ට දැන් මේ පෙන්න රූප සටහනේ ඔයගොල්ලන්ට පේනද මේ පුරුක් දෙක අතර තියෙන මේ කොළ පාට ද්‍රාවණය. ෆ්ලූයිඩ් කියලා නම් කරලා තියෙන්නේ. ඒ තමයි ඒ වායු බුබුලු. ඒ අපි අර ඇඟිල්ලේ ඇට කඩන වෙලාවට මේ වායු බුබුලු ප්‍රායාම නිසා තමයි මේ සද්ද ඇහෙන්නේ. ඉතින් මේ කොළ පාට පෙන්නන ද්‍රාවණය හැදෙන්න ආයි ටික වෙලාවක් යනවා. ඒක නිසා තමයි ආයෙත් ඔයගොල්ලන්ට මේ විදිහට ඇට කඩන්න කියන දේ කරන්න බැරි. හොඳයි යාළුවනේ අද වීඩියෝ එක ඔයගොල්ලෝ බලලා දැනුමක් ලැබුවා නම් තවත් කෙනෙක්ට බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම ලයික් කරන්න මතක ඇතුව සබ්ස්ක්‍රයිබ් කරන්න. මොකද මම සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා කියන්නේ මම අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඒ වීඩියෝ එක ඔයගොල්ලෝ ගාවට ගෙන්න ගන්න පුළුවන්. එහෙම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ නොටිෆිකේෂන් ඔක ඕල් දුන්නම විතරයි. ඉතින් මම අදට ගිහින් එන්න ඕගොල්ලන්ට සුබ දවසක්.